අඬන දරුවෙක්ව තප්පර 20කින් සංසුන් කරවන්න පුළුවන් කියලා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ඔව්, මේ වීඩියෝ එකේ පෙන්නන සරල ඉරියව්ව පිටුපස තියෙන විද්‍යාත්මක රහස තමයි මේකට හේතුව. මේ වීඩියෝ එකේ පෙන්නන විදියට දරුවගේ දෑත් සහ හිස එකතු කරලා අපේ ඇඟට තද කරගෙන දෙපසට පද්දද්දි දරුවට දැනෙන්නේ තමන් ආයෙත් මවගේ කුස තුළට ගියා වගේ හැඟීමක්. මවගේ කුස තුළ තිබුණු ඒ සීමිත ඉඩකඩ, තද ගතිය වගේම හද ගැස්මේ රිද්මය නැවතත් මේ ඉරියව්ව නිසා දරුවට මතක් කරලා දෙනවා. මේ නිසා දරුවගේ මොළයෙන් බිය සහ ආතතිය පාලනය කරන හෝමෝන අඩු වෙලා ක්ෂණිකව දරුවට ආරක්ෂිත බවක් සහ සහනයක් දැනෙන්න ගන්නවා. දරුවා ඉතා ඉක්මනින්ම අඬන එක නතර කරලා සංසුන් වෙන්නේ මෙන්න මේ හින්දයි. ඔයාගෙත් පුංචි පැටව් ඉන්න අම්මලා තාත්තලා ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔවුන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වටිනා වීඩියෝ නරඹන්න මගේ ප්‍රොෆයිල් එක ෆලෝ කරන්න කියලත් ඔයාට මතක් කරනවා. එහෙනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනකන් පරිස්සමෙන් ඉන්න.